මාරයි. මට කියන වචන නෑ. ඇත්තටම මාරයි. හිරු පට්ට. මං මාර ආදරේ. ඒකෙන් ආදරේ මං ආදරේ තේමා ගීතය ගායනා කරන්න ලැබීමත් එක්තරා භාග්‍යයක් මං හිතන්නේ ඔබ දෙපළ. මොකද ඒ ගීතය ගැන සහ ඒ තොරතුරු ගැන. මගේ හීනයක් තිබ්බා. ඇත්තටම හිරු වෙනුවෙන් තීම් සෝං එකක් ගන්න. ඇත්තටම මගේ හීනයක් තිබ්බා. මට ඒක දෙයියන් පිටින් මට ආවා. ඉතින් ඇත්තටම අද මෙගා බස් එකටත් මට ඒ දේ ආශිර්වාදයක් වුණා කියලා මං හිතනවා. සහ මං මතක් කරනවා නම් ආසියානු මාධ්‍ය ශාලාවේ ගරු සභාපති රේණු සිල්වා මහත්මයා, මොකද අපි වෙනුවෙන් එතුමා මාර දෙයක් කරනවා. එතුමා පේන්නවත් එන්නේ නෑ. එතුමා පිටිපස්සේ ඉන්නේ. හැබැයි මාර දෙයක් කරනවා. අපි එතුමාට බොහොම ස්තුතිවන්ත වෙනවා. එච්චරයි. අභිෂේක මොකද හිතෙන්නේ? ආදරේ මං ආදරේ ගීතේ බොහොම අපූර්වට ගායනා කරලා අද ලංකාවේ ජනප්‍රියම ගීතයක් වෙලා තියෙනවා. අද සජීවී පළවෙනි වතාවට අහන්න පුළුවන්. මොකද හිතෙන්නේ? ඔව්, ඇත්තටම අයියේ පළවෙනි වතාවට තමයි මම මේ එලිමහන් ප්‍රසංගයකට සහභාගී වෙන්නේ. හිරු වෙනුවෙන් විතරයි, වෙන කවුරුවත් වෙනුවෙන් නෙමෙයි. ගරු රෙනෝල්ඩ් සිල්වා මහත්මයා ඉතාම ගෞරවයෙන් අපි මතක් කරනවා. හිරු වෙනුවෙන් ආදරේ මං ආදරේ ගායනා කරන්න ලැබීම මගේ ජීවිතේ ලොකුම වාසනාවක්. වෙන කිසිම කෙනෙක් වෙනුවෙන් මම මෙච්චර නිදි මරාගෙන එන්නේ නෑ. හැබැයි හිරු වෙනුවෙන් අනිවාර්යෙන් ඒ කැපකිරීම කරනවා. අදත් එහෙමයි, ඉස්සරහටත් එහෙමයි. වෙන කවුරුවත් වෙනුවෙන් ඒ දේ වෙන්නේ නෑ. අනිවාර්යෙන් බොහොම ස්තුතියි ආදරයට ප්‍රතිචාරයට. අපි සූදානම් අභිෂේක සමග රහල් ගායනා කරන අපූර්ව ගීතය ඊළඟට මෙගා බ්ලාස්ට් ප්‍රසංග වේදිකාවේ සජීවීව අහන්න සූදානම්වෙන් ඉන්න. තමයි අපි ආදරෙන් සිහිපත් කරන්නේ. ශ්‍රී ලාංකීය සංගීත කලාව, ශ්‍රී ලාංකීය එලිමහන් ප්‍රාසංගික කලාව මේ සියල්ලට පූර්වාදර්ශය ලබා දෙන හිරු මෙගා බ්ලාස්ට් සිහිනය ලුණුවිල ප්‍රදීප ක්‍රීඩාංගණයේ සිට මුළු ශ්‍රී ලංකාවේ වෙසෙන හැම දෙනාම ආදරයෙන් නරඹන මේ සුන්දර රාත්‍රිය අපි සූදානම් තවත් අපූර්ව ගායන ශිල්පීන් ශිල්පිනියන් දෙපළක් වේදිකාවට එක්කාසු කරන්නට. ඊට මත්තෙන් වින්දන අපේ අනුග්‍රහකශීලී බෞද්ධන්ගේ පණිවිඩ කිහිපයකට අපි යන්න සූදානම් වෙනවා. ඩයලොග් වෙතින් Samsung J2 smartphone එක දවස ගානේ දිනා ගන්න ඔබේ පෝස්ට් පේඩ් කනෙක්ෂන් එකෙන් හැෂ් බිංදු දෙකයි හත හැෂ් ඩයල් කර රුපියල් 10ක් වටිනා D2D talk එක ටයිම් එක ලබා ගන්න. මේ උත්සව සමයේ ඩයලොග් පාරිභෝගික ඔබට හිත පිරෙන්න තෑගි ඩයලොග් අනාගතය අදයි. ශ්‍රී ලංකාවේ අංක එකේ දුරකථන ජාලය ඩයලොග්, ඒ වගේම ශ්‍රී ලංකාවේ ජනප්‍රියතම දුරකථන ජාලය ඩයලොග්, ශ්‍රී ලංකාවේ වේගවත්ම දුරකථන ජාලය ඩයලොග්. එපමණක් නොවෙයි, ඔබේ උදෑසන ආරම්භ කිරීමට බොහොම සුමිහිරි පණිවිඩයක් තිබෙනවා. ඒ තමයි සෑම උදෑසනක්ම ජව සම්පන්නව දවස ආරම්භ නෙස්ටමෝල්ට් ෆස්ට් කප් එක ඔබත් අදම ගන්න. නියම මෝල්ට් රසය හා පෝෂණයෙන් සපිරි නෙස්ටමෝල්ට් ඔයාගේ තේ එකට නියම රසයක් එක් කරයි. රසවත් තේ කෝප්පයක් නම් නෙස්ටමෝල්ට් තමයි. ඒ තමයි අපේ සුඳුරු රසවත් ආදරණීය අනෙක් අනුග්‍රාහකයා. රනවැල් හෝටලය මීගමුව කොච්චි කඩේ සුන්දර වටපිටාවක සුහදශීලී සේවයක් සමගින් ඔබගේ මංගල උත්සවය සඳහා සුදුසුම ස්ථානය රනවැල් හෝටල් ඇන්ඩ් බැන්ක්වෙට් මීගමුව කොච්චි කඩේ මා ඔය අසපඩ පිහිටා ඇති සුන්දර වටපිටාව සිතට ගතට දැනෙන සුව පහසු සමගින් ඔබේ ජීවිතයේ සුන්දරම දවස තව තවත් සුන්දර කරන්නට රනවැල් අපි සූදානම්. විශ්වාසනීයත්වයෙන් වගකීමෙන් අපූර්ව සේවාවක් ලබා දෙන රනවැල් හෝටලයට බොහොම ස්තුතියි. අපි සූදානම් මීළඟ ගායන ශිල්පා සහ ශිල්පිනිය වේදිකාවට කැදවන්නට සතියේ දින පහේ සවස හයේ සිට රාත්‍රී 9:30 වනතුරු හිරු ටෙලි පෙරහැර ශ්‍රී ලංකාවම නරඹන ශ්‍රී ලංකාවේ ජනප්‍රියම ටෙලි නාට්‍ය මාලාව බවට පරිවර්තනය වී ඒ ජයග්‍රහණය කර හමාරයි කියන කාරණාව අපි ඔබට ගෞරවණීයව සිහිපත් කරනවා. ඒ අතරේ රාත්‍රී 7:30ට ඔබ නරඹන ටෙලි නාට්‍ය තමයි ආදරේ මං ආදරේ හිරු ටීවී අලුත්ම ටෙලි නිර්මාණ අත්දැකීම. ඒ ආදරණීය වූ ටෙලි නාට්‍යයේ තේමා ගීතය මේ දිනවල ඔබට හිරු තුළින් නිරතුරුවම ඇසෙනවා, නිරතුරුවම දකිනවා. ඒ අපූර්ව ගී හඬ මේ ප්‍රසංග වේදිකාවේ ඔබ වෙනුවෙන් ජීවමාන කරන්නට අප තීරණය කළා. මෙන්න ආදරේ මං ආදරේ තේමා ගීතයේ සොඳුරු හඬ පෙළහර ඔබට රැගෙන එන්නට සූදානම් වෙන ඒ අපූර්ව මොහොත අපි ආරාධනා කරනවා ඒ තේමා ගීතය ඔබට ගයන්නට. ඔහු ගයාවි ප්‍රේමය හීනයක් වග. ඇය ගයාවි ඔහුට තවමත් ආදරය බව. රහල් අල්විස් සමගින් අභිෂේකා විමලවීර හිරු මෙගා බ්ලාස්ට් ප්‍රාසංගික වේදිකාවේ. ළඟ ඉන්න. මගේ වෙලා පණටත් වඩා මං ආදරේ. ගැහෙන හුස්මේ පවා රැඳී ඉන්නේ ඔයා. ආදරේ මං ආදරේ. දමා යන්නේ නෑ සදාකල් හිතම හිරි වැටිලා. කියාදෙනවද ආදරේ තව ගොඩාක් හිතලා. මං වුණ ජීවිතේ දෝ ආදරේ හිතුණා. සුසුම් වල හැංගිලා ළඟ ඉන්න මගේ වෙලා පණටත් වඩා මං ආදරේ. ගැහෙන හුස්මේ පවා රැඳී ඉන්නේ ඔයා ආදරේ මං ආදරේ. Lunuwila සද්දකෝ! I love you! සිතට හොරා මං ඔබේ වෙලා දැන් ලොවට හොරා මං පෙම් කරන්නම්. ඇගේ නිසා මං දුරින් හිඳින්නම් දුරට වෙලා මං පෙම් කරන්නම්. වැටහෙන්නේ කඳුළු හැයි මෙසේ වෙන් වෙන්නේ මියනතුරු මගේ ආදරේ. නෙතු සිඹින සිඹින සුසුමන් පවා පාරවයි හද මං ඔය ගලන ගලන කඳුලින් නෙතේ සසලවයි සිත මගේ. කඳුළු පුරෝගෙන ඉන්න හිතාගෙන නුඹේ සිනාවල මියදෙන්නම් ඉතින් මං මියදෙන්නම් ඉතින් මං. පෙරදා රෑ හසේ පෑයූ සඳ සවි අද රෑ මගේ අහසේ පායා පන් රහසේ. නුඹ දන්නවද දන්නේ නෑ මගේ ආදරේ. නුඹ ඉන්නවද දන්නේ නෑ මගේ ලෝකේ. නුඹ දන්නවද දන්නේ නෑ මගේ ආදරේ. නුඹ ඉන්නවද දන්නේ නෑ මගේ ලෝකේ. නුඹ දන්නවද දන්නේ නෑ මගේ ආදරේ. නුඹ ඉන්නවද දන්නේ නෑ මගේ ලෝකේ. නුඹට දැනෙනවද දන්නේ නෑ මගේ ආදරේ. සිතට හොරා මං ඔබේ වෙලා දැන් ලොවට හොරා මං පෙම් කරන්නම්. ඇගේ නිසා මං දුරින් හිඳින්නම් දුරට වෙලා මං පෙම් කරන්නම්. වැටහෙන්නේ කඳුළු හැයි මෙසේ වෙන් වෙන්නේ මියනතුරු මගේ ආදරේ. I love you, hero. I love you so much. Thank you. Jai Veva. මේ අපූර්ව නත්තල් තෑග්ග හිරු මෙගා බ්ලාස්ට් ප්‍රාසංගික වේදිකාව ලුණුවිලම උණුසුම් කරද්දී එහි උණුසුම තවත් වැඩි කරන්නට සංගීතමය පරපුරවල් ගණනාවක් නියෝජනය කරන අපේ කාලේ අපූර්ව හඬ. අපි ආදරයට කියන්නේ සුසිල් අයියා කියලා. සුසිල් අයියේ මේ අපූර්ව වේදිකාව තරමක් දුරට අද දවසේදී වෙනස්. ඒ වගේම මේ අත්දැකීම සුසිල් අයියට අමුතු අත්දැකීමකුත් නෙමෙයි. එදා වගේම අදත් අපට අහන්න තියෙන්නේ මොකද හිතෙන්නේ කියලා. මල්ලි මම නම් මම දුර දිහා එනකොටම මට මේ වේදිකාව ඇත්ත වේදිකාව නම් මට හොරු පුරුදුයි. නමුත් මෙවැනි වේදිකාවක් මම අද දැක්කේ මගේ පළමු වතාවට. මම ඇත්ත වශයෙන්ම කියනකොට පළමු වතාවට දැක්ක වේදිකාවක්. මට මේ වේදිකාවට ලැබෙන්න තියෙන එකත් වාසනාවක් කියලා මං හිතනවා. ගොඩාක් දුරට මං හිතනවා. හොඳයි, ඔන්න ඔය වගේ තමයි සුසිල් අයියා අපිත් එක්ක ඒ පිළිබඳව කියන්නේ. අපි එහෙනම් මෙගා බ්ලාස්ට් ප්‍රාසංගික වේදිකාවේදී සුසිල් අයියත් එක්ක ගීත අහමු. විඳගන්නේ මෙගා බ්ලාස්ට් ලුණුවිල සම්ප්‍රාප්තියට සැපමිනි ඔබ වෙනුවෙන් අප සූදානම් වෙනවා තවත් අපූර්ව ගායන ශිල්පියෙකු ප්‍රසංග වේදිකාවට කැඳවන්නට. ඊට මත්තෙන් කිව යුතුයි සතියේ දින පහේම රාත්‍රී 7:30ත් රාත්‍රී 9:30ත් අතර ඔබේ ආලින්දයට එන අපේ ආදරණීය වූ ටෙලි පෙරහැර කණ්ඩායමේ ඒ සුවිශේෂී වූ නෙත්මානයට ඔබ හිරු ටීවී නරඹන බව අපට ප්‍රත්‍යක්ෂ වූ සැනින් එසැනින් ඔබට මුදල් තෑගි රාත්‍රී 7:30 සිට රාත්‍රී 9:30 වෙනකන් හිරු ටෙලි පෙරහැර නරඹන්න. දැන් ටෙලි පෙරහැර අලුත් වෙලා අනිවාර්යෙන්ම සවස 6ට ධෝනි ටෙලි නාට්‍ය, ඒ වගේම 6:30ට සුළඟ වගේ ඇවිදින්, ඒ වගේම 7:30ට ආදරේ මං ආදරේ, රාත්‍රී 8ට ජෝධා අක්බර්, ඒ වගේම වස්සානේ ප්‍රේමයේ ආදරණීය ටෙලි නාට්‍ය 8:30ට, ඒ වගේම සහේලි රාත්‍රී 9ට ටෙලි පෙරහැරේ මේ ටෙලි විසිතුරු නරඹන අතරේ ඔබට ලැබෙනවා අතට සල්ලි. ඒක අමතක කරන්නට එපා. දිගටම රැඳෙන්න හිරු ටීවී තිරය අතර. ඒ වගේම දෙසැම්බර් මාසය සීතල උඳුවප් මාසය හැමෝම නිවාඩුවෙන් ගත කරන මාසයේ ඔබට හොලිවුඩ් බොලිවුඩ් හි නිෂ්පාදනය වූ අලුත්ම චිත්‍රපට පෙළ නරඹන්නට ඉඩ අවකාශ ලැබෙන්නේ හිරු ටීවී තුළින් පමණයි කියන කාරණාව අපි ඔබට ප්‍රකාශ කරනවා. හිරු FM වසර 17ක් පුරා ශ්‍රී ලාංකීය ගගන සරා මේ අහස පුරා ගුවනේ අපි අංක 1 සියල්ලටම ඉහළින් සියල්ල දකිමින් සියලු තැන්හි සරණා හිරු ඔබේ පණ වගේ අහන්න හිරු හිරු ඇහුවත් සල්ලි හිරු කිව්වත් සල්ලි ළඟට ඇවිල්ලා කවුරු හරි ඇහුවොතින් මොකක්ද අහන රේඩියෝ චැනල් එක කියන්න හිරු හිරු නං සද්දෙ මදි සද්දෙ මදි වින්දරනේ සද්දෙට කියමුද මුළු රටම බලාගෙන ඉන්න වෙලාවේ හිරු නං තව පොඩ්ඩක් සද්දේ තව එකපාරක් වැඩි කරලා කියමු හිරු නං අනිවාර්යයෙන්ම හිරු නම් සල්ලි තමයි. මෙන්න හිරු නම් සල්ලි තමයි. හිරු මෙගා බ්ලාස්ට් මේ ආදරණීය ප්‍රසංග වේදිකාවේ මීළඟ ගායන ශිල්පියා බයිලා චක්‍රවර්ති පරපුරෙන් දශක ගණනාවක් පුරා ශ්‍රී ලාංකීය සංගීතයේ එළිමහන් ප්‍රසංග වේදිකාවේ බයිලාව රජ කරමින් එය විරාජමාන කරමින් එය දිග්විජය කළ චක්‍රවර්ති පරපුරේ හැමදාමත් ප්‍රාසංගික වේදිකාවේ නොසැලෙන පහන් සිල ඔහුයි. යමු දශක ගණනක් අතීතයට අහමු ඒ සොඳුරු ගී හඬ මෙන්න ඉඩ අවසර. සනිදම සමග ගයන්නට සුසිල් ප්‍රනාන්දු හිරු මෙගා බ්ලාස්ට් වේදිකාවේ. ගුටි ගහයට මම උපන්නේ නාම කිය තැන රටේ කොළඹය කියලයි කියන්නේ මුළු ලෝකයේ හතර වටේ. ගුටි ගහයට මම උපන්නේ නාම කිය තැන රටේ කොළඹය කියලයි කියන්නේ මුළු ලෝකයේ හතර වටේ. වැඩට වැඩට හරි සූරයෝ අපි කොළඹ කොල්ලෝ. වැඩට වැඩට හරි සූරයෝ අපි කොළඹ කොල්ලෝ. නිතරම හිතගත යොදන්නේ රස තැන් සොයන්නටයි කෙනෙකුට කරදර නොදෙන්නේ අපේ අන්තිම අහිංසකයි.. හිතට.